එළවලු කොටුවට යන්න ඕනෑ සුප් එකක් හදන්න. එළවලු ටිකක් අරගෙන එන්න. අද පොඩ්ඩක් වැහි ගතියයි. උණු උණු සුප් එකක් බොන්නම ඕන. එළුහාමිනේ එයාගේ එළවලු කොටුවෙන් නැවුම් එළවලු අරගෙන ආවා. ඇවිත් එළවලු ටික කපලා රස කුළු බඩු එකතු කරලා රසම රස සුප් එකක් හදන්න පටන් ගත්තා. එළුහාමිනේගේ සුප් එකේ සුවඳ ගේ පුරාම විහිදුණා. ඒ විතරක් නෙමේ, එළුහාමිනේගේ ගේ ගාව පාරෙන් ගියපු නරිහාමිටත් සුප් එකේ සුවඳ දැනුණා. එළුහාමිනේ රස කෑමක් හදනවා වගේ. සුප් එක නම් හරි. ඒත් නාගෙනම ඇවිත් සුප් බීවා නම් හොඳයි වගේ. නින්දට ගිහින් නාගෙනම එනවා. මට නම් තවත් ඉවසන්න බෑ. බඩගිනි වැඩි වෙනවා මේ සුවඳට. ආ, එළුහාමිනේ නම් නාන්න ගියා වගේ. බලමු කුස්සියට ගිහින්. මේ සුප් එකක් නේද? මේ සුප් එක නම් රසට ඇති. එළුහාමිනේ එන්න කලින් ටිකක් බොන්න ඕන. ඉතින් නරිහාමි කෝප්පයක් පිරෙන්න සුප් දාගෙන රස කර කර එළුහාමිනේගේ සුප් එකෙන් ටිකක් බිව්වා. සුප් එක බීලා එළුහාමිනේ එන්න කලින් නරිහාමි ගියා. ඔන්න ටික වේලාවකින් එළුහාමිනෙත් නාලා ආවා. හරිම බඩගිනි. සුප් ටික බොන්න ඕන. ආ, සුප් එකෙන් ටිකක් අඩුයි වගේනේ. ඒ කොහොමද එහෙම වුනේ? සුප් එකෙන් ටිකක් අඩු වුණේ කොහොමද කියලා කල්පනා කරන ගමන් එළුහාමිනේ සුප් එක බිව්වා. තවත් අලුත් ලස්සන දවසක් උදා වුණා. එළුහාමිනේගේ සුප් එකේ රහ වැටුණු නරිහාමි අදත් පඳුරකට මුවා වෙලා එළුහාමිනේ ගෙදරින් පිට වෙනකම් බලාගෙන හිටියා. සුප් එකත් හැදුවා. දැන් ගිහින් නාගෙන එන්න ඕන. ඔන්න එළුහාමිනේ අදත් සුප් එක හදලා තියලා නාගෙන එන්න ගියා. මේ වෙලාවෙත් ගෙට ගොඩ වුණ නරිහාමි අදත් සුප් කෝප්ප දෙකක්ම බීලා හොරෙන් පිට වෙලා ගියා. ටික වේලාවකින් එළුහාමිනෙත් ආවා. ආ, අද ඊයටත් වඩා සුප් අඩුයිනේ. මෙයාගේ හරි හොර වැඩක් වෙන්න ඕන. කවුරු හරි හැමදාම හොරෙන් සුප් ටික බොනවා වගේ. ඉතින් පහුවෙනි දවසෙත් එළුහාමිනේගේ සුප් එක අඩු වෙලා තිබුණා. මේක හරියන්නේ නෑ. හැමදාම මගේ සුප් ටික අඩු වෙනවා. සුප් හොරාව අල්ලගන්නම ඕන. පහුවෙනිදා උදෙත් වෙනදා වගේම එළුහාමිනේ සුප් එක හදලා නාන්න යන්න පිටත් වුණා. එහෙම ගියපු එළුහාමිනේ නාන්න යන්නේ නැතුව ගහකට මුවා වෙලා බලාගෙන හිටියා. මේ වෙලාවේ එළුහාමිනේ දැක්කා හොරෙන් හොරෙන් නරිහාමි එළුහාමිනේගේ ගේ ඇතුළට යනවා. ආ, එහෙනම් නරිහාමි තමයි හැමදාම හොරෙන් මගේ සුප් බීලා තියෙන්නේ. මෙන්න හොරෙක් හොරෙක්. ආ, මේ එළුහාමිනේ, මේ මං මේ. එහෙනම් නරිහාමි තමයි හැමදාම මගේ සුප් එක හොරෙන් බිව්වේ නේද? මට සමාවෙන්න එළුහාමිනේ, ඔයාගේ සුප් වල සුවඳ මට ඉවසගන්න බැරි වුණා. ඒ විතරක් නෙමේ, සුප් එකේ රසට මට හැමදාම ඒ සුප් එක නොබී ඉන්න බැරි වුණා. ඒ තරම් රස සුප් එකක් කවදාවත් මං බීලා නෑ. මට සමාවෙන්න, ආයෙ මං එළුහාමිනේගේ සුප් හොරකම් කරන්නේ නෑ. වරද පිළිගත් එක හොඳ ගතිගුණයක් නරිහාමි. ඒකට කාරි නෑ. මගෙන් සුප් ඉල්ලුවා නම් මං නොදී ඉන්නෙත් නෑනේ. නරිහාමි, ඔයාටත් එක්කම මං වැඩිපුර සුප් හදන්නම්කෝ. එළුහාමිනේ එදා ඉඳන් නරිහාමිටත් එක්ක වැඩිපුර සුප් හැදුවා. නරිහාමියි එළුහාමිනෙයි එදා ඉඳන් ගොඩක් හොඳ යාළුවෝ බවට පත් වුණා. උණු උණු සුප් එකක් රස විඳින ගමන් යාළුවෝ දෙන්නා ගොඩාක් දේවල් හැමදාම වගේ කතා කළා. ඉතින් ඔන්න ඔහොමයි අපේ එළුහාමිනේ එයාගේ සුප් හොරාව අල්ලගත්තේ. මේ වගේ තවත් ලස්සන කතා රස විඳින්න දිගටම කතන්දර පැංචි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.